මේකේ නාම? ආ නාමු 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 නෙමෙයි නාන්න වෙනවා මේක වැටුනොත් නම්. ගැලවිලා කම්බි. ගැලවිලා? ඔව් දෙපැත්තටම වර ඔය හෙලවෙනවා එහා ගොඩක් යන්න අමාරු. ඔය දෙකම කම්බි දෙකම එහා පැත්තේ ගැලවිලා මේ ගැලවිලා ගිහිල්ලා ගසුත් එක්ක. මේ යන්න මොනවද කියන්නේ? කියන්නේ තවත් අය කරනවානේ. ඌ බොරු කියන්නේ බං අපි ආවිලා නැහැ කියලා දන්නේ නෑ. එහා පැත්තට යන්න ඕනද? ඇයි? මං ගිහිල්ලා එන්නම්. යන් යන්. වැටුණොත් වතුරට? එක පැත්තකට එලයි. නෑ මේ පාර නම් මේ සීන් එක තියෙනවා වගේ තමයි. යකෝ අවුරුද්ද ගානකට පස්සේ ආවේ. නෑ අතන බෝට්ටු තියෙනවා. කවුද? ආ? කවුද ඉන්නවද? ඒ වරෙල්ලා වරෙල්ලා මේක හැටි බං මේකේ. එන්න. බෑ බෑලු මට දෙන්න. කවුද එන්නේ? ආ අයි වෙන්න පුතේ අත ගන්න. නෑ දැන්. මේ අරුන් යනවා. මේ යන්ද එක්කෝ. පාර නිකන් හරි ලිස්සුවොත් තෙරි ගහනවා බිමට. ඒ කේබල් ගැලවිලා. ගැලවිලා? ඔව්. ගැලවිලා තියෙන්නේ. ගැලවිලා තියෙන්නේ. හැටි බං මේ එක. ආ වල්ලේ. ඔව් ඈ. කේබල් පිටින්ම ගිහිල්ලා. මොකද නැවතුනේ? ඔයාලා ගිහින් එන්න. ඔයාලා ගිහින් එන්න ආයෙ ඇట్లా ගියා. ආයෙ යනවා. නෑ. සංගිලි පාලම. මේ සංගිලි පාලම නෙමෙයි මේකට කියන්නේ. ඔව්. මොන පාලම? සංගිලි පාලම නෙමෙයි මේක මරණේ පාලම වගේ වැඩෙනවනේ අපෝ. එහා පැත්තටම යන්න ඕන අරුන් දෙන්න කියන්නේ ආපහු යනවා. අම්බෝ යම් මේ මොකද කඩාගෙන වැටෙනවා තීට හපන්.